Hello everyone! Welcome back to today's content. ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අද මගේ මේ content එකට. ඉතින් රද්දෙනෙක් ඉල්ලපු වීඩියෝ එකක් තමයි අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාලට. ඉතින් පටන් ගන්න කලින් කියන්න කැමතියි ඔයාලට ගොඩක් දෙනෙක් කෙටි කාලයක් ඇතුළතදී මගේ channel එක subscribe කරලා තිබුණා. ඉතින් නිහතමානී වෙනවා, ඇත්තටම නිහතමානීව සතුටු වෙනවා. ඒ දෙන support එකට, ඒ motivation එකට, තවත් මේ videos කරන්න දෙන motivation එකට ඔයාලගේ comments feedbacks එවන messages මම මොනම විදිහකින් ඔයාලට inspiration එකක් වුණා නම් motivation එකක් වුණා නම් ඒක ඇත්තටම අහන්න සතුටු දෙයක්. ඉතින් TikTok එකේ Instagram එකේ channel එක subscribe කරන්න follow කරන්න ඔයාලා හැමෝටම ස්තුතියි. මේ ඒ වගේ මම කාලයක් තිස්සේ follow කරපු cabin crew කෙනෙක් වෙන්න ආසාවෙන් ඉන්න මල්ලි කෙනෙක් ඉංග්‍රීසි පුහුණු වෙන්න ඉංග්‍රීසි කතාව හදාගන්න ඕනි කියලා මට දැන් අවුරුදු 3-4 විතර කලින් මට මැසේජ් කරා මට මතකයි. ඉතින් මම එයාට දීපු උපදෙස් අනුව එයා අද වෙනකොට යම් තාක් තැනකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ගැන මට කියලා තිබුණා. ඉතින් මට ඇත්තටම සතුටුයි මන් ලියවා ගැන. ඉතින් තවත් ඉදිරියට යන්න මම කියන්නේ ඔයාලා හැමෝටම භාෂාව ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් භාෂාව හදාගන්න අමාරු කියලා හිතන ඔයාලා හැමදෙනාටම මම කියන්නේ මේක අමාරු දෙයක් නෙමෙයි. This is not a rocket science. If you give it your time, you can do it too, right? ඉතින් තව දෙයක් තමයි වීඩියෝ එක පටන් ගන්න කලින් I just want to say that I'm not claiming or I'm not holding any titles that I'm an English teacher or an English instructor or a professionals in this area. So if there's any teachers or if there's any professionals, English professionals watching this channel today, you can connect with me, you can connect with all of us and share your tips and tricks in the description box so the others can learn as well. I think English teachers innavana all like tips එහෙම නැත්නම් all recommend කරන දේවලුත් in the description box එකේ දාන්න අනිත් අයට දැනගැනීම සඳහා. So I have to say that learning English is an investment in yourself. It's a lifetime investment because do not consider it as a cost, alright? Because it has the potential to make you the person that you want to become, right? And these learning English is not important, not just useful for cabin crew interviews only. I have to say that. Even if you apply for some other jobs, let's say, even if you want to migrate to another country or to settle down in another country, this language is really important if you study. So ඉතින් අද මගේ මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි හදාගන්නේ කොහොමද? ඉංග්‍රීසි කතාව අපි ඉස්සෙල්ලාම කියලා. If you're a beginner, how can you start learning English? How can you start speaking English? Spoken English කියලා කියන්නේ ඉතින් ඒ ගැන අපි කොහොමද ඉස්සෙල්ලාම කියලා කතා කරන්න පටන් ගන්න කියන එක some of the basic steps and some of my personal tips and tricks that I use to learn English as well. I'll be sharing everything else in this video, and also not to forget to mention that I'll give you guys 2 challenges today. I want you guys to do that for me, and also one of the best tips that I learned recently to improve English. I'll be sharing that towards the end of this video, so stay tuned. අද වීඩියෝ එක මම ගොඩක් දුරට බොහෝ දුරට ඉංග්‍රීසි පාවිච්චි කරයි. මම උපකල්පනය කරන ගොඩක් දෙනෙක්ට ඒක හරියට වැටහෙන්නේ නැති වෙයි කියලා. ඉතින් ඒ නිසා මම මේක සිංහලෙට පරිවර්තනය කරනවා. තව දෙයක් තමයි කිහිප දෙනෙක් මට කමෙන්ට් කරලා තිබුණා මේ වීඩියෝ සිංහලෙන් කරා නම් තවත් වටිනවා කියන එක. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් පිළිතුරක් දෙන්නම්. ඇයි මගේ මේ වීඩියෝස් ගොඩක් දුරට ඉංග්‍රීසි වලින් මම කරන්න කියන එකත් මේ වීඩියෝ එකේ අවසානයේදී මම ඒ ගැන සඳහනක් කරනවා. ඉතින් රැඳී සිටින්න අද මේ වීඩියෝ එක බලමු. ඔන්න ඉතින් cabin crew කෙනෙක් වෙන ආසාවෙන් බලන් හිටපු ඔයාලා හැම දෙනෙක්ටම දැන් chance එක තියෙනවා Qatar Airways වල cabin crew ආයුධම් කරන්න. Qatar Airways වල මේ දවස්වල බඳවා ගැනීම කටයුතු කරනවා. ඉතින් 2021 අගෝස්තු 15 වෙනිදාට කලින් careers.qatarairways.com කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් දැන්මම ආයුධම් කරන්න. So good luck for all of you guys. වැඩිදුර මම වීඩියෝ එකක් ගේනම් මේ ගැන. ඉතින් රැඳී සිටින්න. All right, the first thing is
organize a learning schedule. The best way to quickly improve your English is to spend at least The best way to quickly improve your English few minutes practicing every day. Every day හැමදාම කරන්න ඕන දෙයක්. plan එකක් තියාගන්න, weekly plan a day plan එකක් තියාගන්න පුළුවන්. මේ දවසට මම මෙච්චරක් ඉවර කරනවා. අද මම මෙච්චරක් grammar practice කරනවා. This is how much minutes that I'm going to practice my grammar. This is how much minutes that I'm going to learn new words, difficult words. කියන එක plan එකක් හදාගන්න. එක්කෙනාගේ විවිධ ක්‍රම තියෙනවා ඉගෙන ගන්නකොට. ඉතින් ඔයාලත් කැමති නම් ඔයාලට පුළුවන් ලස්සන highlighters use කරන්න පාට කරලා ලස්සනට plan එකක් ඔයාලට පේන තැනක වගේ dressing table එකේ හරි ඉගෙන ගන්න පොත් මේසේ හරි තියාගන්න. මොකද සමහරක් අයට අපි ඇස් වලින් දකින්න ඒ වගේ ලස්සන තියෙනකොට අපිට ආස හිතෙනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න, right? ඒක තමයි මම හිතන්නේ බේසික් පළවෙනිම ස්ටෙප් එක. මුලින්ම ඔයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක් if you are a beginner. And the next thing is surround yourself in the English. You need to surround yourself in the English language as much as you can. ඒ කියන්නේ සමහරක් විට ඔයාලා class ඉංග්‍රීසි class එකට ගිහිල්ලා ගෙදර ආවන් පස්සේ තියෙන්නේ ගෙදර තියෙන්නේ totally different. වෙනස්ම වටපිටාවක්. වෙනස්ම ආభాෂයක්. ඒ කියන්නේ එතනදී ඔයාලා මේ class එක ඉගෙනගත්ත ඉංග්‍රීසි environment එක ඉංග්‍රීසි background එක ගෙදරදී break down වෙනවා. එතනදී ඔයාලට එනවා full stop එකක්. මෙච්චරයි මෙතනින් එහාට සිංහල කියන එක. So make English to become part of your daily routine so that you're frequently learning and practicing until it becomes so easy and so natural to hear and speak. අපේ brain එකෙන් හරිම පුදුමාකාර දෙයක්. ඉතින් අපේ වචන මේ කනට වැටෙන්න අපේ brain එකේ මේවා ඔක්කොම store කරගන්නවා. මේ වචන store කරගන්නවා. අපි ඉබේම පුරුදු වෙනවා කතා කරන ස්ටෙප් එකට ලං වෙන්න. කොහොමද මේ ගෙදර environment එක එහෙම නැත්නම් තමන්ගේ වටපිටාව ඉංග්‍රීසි හුරුව හදාගන්නේ? ඉතින් අපිට පුළුවන් අපේ කාමරෙන් මේ දේ ස්ටාර්ට් කරන්න. ඔයාලට පුළුවන් දැන් අමාරු වචන මම පෙන්නන විදිහේ ලස්සනට කොලයක ලියලා ඒ අමාරු වචනේ ඔයාලා පේන තැනක ඔයාගේ පාඩම් කරන මේසෙ ළඟ හරි බිත්තියේ ඔයාලා පේන තැනක මේ cards අලවන්න. පිටිය අලවන්න. ඉතින් මෙතනදී වෙන්නේ ඇත්තටම ඔයාලා අර වචන දකින්න මේ words ඔයාගේ mind එකේ click වෙනවා. or you get familiar with the words, right? ඒ වගේම තමයි ඔයාගේ phone එකෙන් හරි laptop එකෙන් හරි ඔයාලට පුළුවන් ඉංග්‍රීසි සින්දු හරි ඉංග්‍රීසි recordings දැන් තියෙන audible කියලා app එකක් තියෙන app එකෙන් download කරගන්න පුළුවන් ඉංග්‍රීසි recordings ඒවා download කරලා කාමරේ නිකන් ඉන්න එක කාමරේ වැඩක් කරන ගමන් ඔයාලට පුළුවන් ඒ recordings play කරන්න. හැම වෙලේම මේ කනට ඒ හුරුව තියාගන්න. ඒ වගේම තමයි අද වෙනකොට තියෙනවා ගොඩක් මේ word games කියලා. word games තියෙනවා, Scrabble games කියලා තියෙනවා. ඒක වටිනවා ඔයාලගේ ඉංග්‍රීසි improve කරගන්න කෙනෙක් නම්. මොකද එතනදී අපේ වචන මාලාව ගොඩක් දුරට හදාගන්න පුළුවන්. දැන් ඔයාලගේ කාමරෙත් හරි ඔයාලගේ කාමරෙත් තියෙන අමාරු වචන සෙට් එකක් ඒ වගේම ඔයා හැම වෙලේම ඉංග්‍රීසි සම්බන්ධ දේවල් බලනවා ඒ වගේම පොත් කියවනත් පටන් ගන්නනේ තියෙන්නේ. ඉතින් දැන් පුළුවන් ඔයාලට හිමින්ම ඔයාලගේ මනසින් මේ ඉංග්‍රීසි ඉංග්‍රීසියෙන් හිතන්න පුරුදු වෙනවා. දැන් අර වචන දකින්න අපි ඔය දෙකෙන් පේන්න ඒ වගේම කනටත් අර වචනේ ඇහෙන්න අපි දැන් මනසින් මේ ඉංග්‍රීසි වාක්‍ය එහෙම නැත්නම් මනසින් අපි ඉංග්‍රීසියෙන් හිතන්න පුරුදු වෙනවා. So think in English. Alright, so when think in English කිව්වහම කියන්නේ අපි මනසින් එහෙම නැත්නම් අපි මයින්ඩ් එකෙන් කතා කරන්න කලින් වාක්‍ය හදනවා ඉංග්‍රීසියෙන් හිතනවා කියන එක. ඉතින් ලංකාවේ මම දකින ගොඩක්ම ලොකු වැරද්දක්. මේ වාක්‍ය කියන්න කලින් අපි ඉස්සෙල්ලාම ඒක ඉංග්‍රීසියෙන් නෙමෙයි හිතන්නේ සිංහලෙන් හිතලා පස්සේ ට්‍රාන්ස්ලේට් කරනවා ඉංග්‍රීසි වලට. right? ඒක නම් අපි ගොඩක් අය කරන්නේ. ඉතින් ඒක ගොඩක් ලොකු වැරද්දක්. ඔයා ඒ දේ කරනවා නම් දැම්මම නවත්තන්න. ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක් නම් ඒක ගොඩක් ලොකු වැරද්දක්. ඉතින් සිංහලෙන් ඉස්සලම්ම හිතන්න නැතුව ඉංග්‍රීසි වලින් හිතලා කතා කරන්න. Real fluency happens when you stop mentally translating the conversation, right? ඉතින් example එකක් කිව්වොත් you go where ලංකාවේ මම ඇහිලා තියෙන දෙයක් you go where. ඉතින් you go where නේ where you going. ඒක තමයි හරි එක. ඉතින් ඒ නිසා ඉංග්‍රීසි පුරුදු වෙන කෙනෙක් නම් beginner කෙනෙක් නම් අපි මනසින් ඉස්සලම හිතන්න ඕනේ ඉංග්‍රීසියෙන් සිංහලෙන් නෙමෙයි. සිංහලෙන් හිතලා translate කරන එක නෙමෙයි හරි. Once you already think in English, let your thoughts out. ඒ හිතන දේ කතා කරන්න එළියට දාන්න.
Talk to yourself in the mirror. Talk to yourself in the mirror. Okay, now that's so funny and you probably think it's so stupid, right? But trust me on this, it's going to help you so much better, okay? Because this is the most common tip that everybody can give you. Even if you Google that, it will tell you talk to yourself in the mirror. If you talk to yourself in the mirror every day as a practice, you will learn how to use your facial expressions, your body language, how you appear in the mirror. Start with a little introduction. Simple phrases වලින් mirror එකක් ඉස්සරහට ගිහලා කතා කරන්න බලන්න. මේක හැමදාම කරන්න. මේක හැමදාම මම අනිවාර්ය කරනවා කරන්න කියලා. ඔයාලට. මම කියවනේ facial expressions වලට බලා ගන්න පුළුවන්. ඒක කතා කරන්න කලින් ඉස්සෙල්ලාම බලන්න foreigner කෙනෙක්. එහෙම නැත්නම් native English speaker කෙනෙක් කොහොමද මෙයාලා මේ කතා කරන්නේ? සමහරක් වචන spell කරන්නේ කොහොමද? එයාලගේ වචන කතා කරද්දී අපේ මූණේ move වන muscles මොනවාද? ඒ විදිහ analyze කරලා ඔයාලත් ඒ විදිහට practice කරන්න. ඒ වගේ වචන තියෙනවා. ඒ වගේම h අකුර අපි spell කරන සමහරක් අය hash කියලා සමහරක් අය h කියලා. ඉතින් ඒ බලන්න කොහොමද දිව move වෙන්නේ කොහොමද? මේව ඇනලයිස් කරලා මිරර් එකක් ඉස්සරහට ගිහිල්ලා ඒ විදිහට කතා කරන එකයි මම කිය facial expressions body language කියන එක. මම හිතන්නේ මෙතනදී ගොඩාක් දුරට ඔයාලගේ සබකෝලය දේ නැති කරගන්න පුළුවන්. අපි කොච්චරක් ඉංග්‍රීසි දැනන් හිටියත් කෙනෙක් එක්ක කතා කරන්න අපිට බයක් එනවා. Probably think, oh my god, I can't speak English. I'm scared. ඉතින් ඒ වගේ දේවල් මේ මිරර් එකක් ඉස්සරහට තමන්ට කතා කරද්දී එතනදී ඔයාලට හදා ගන්න පුළුවන් self confidence එක. Remember to do this every day. Practice, practice, practice because practice makes you perfect, right? ඔයාලා plan එකේ දැම්මම ලියා ගන්න මේක හැමදාම කරන්න ඕන දෙයක් beginners learner කෙනෙක් නම්. Next. Tongue twisters. This is my favorite one. School යනකොට ඔයාලා school එකේ කියනවාදී යාළුවොත් එක්ක චූටි teach එක චූටි torch එක. අපි යාළුවන්ට කියලා මේගොල්ලෝ ඉක්මනට කියන්න පුළුවන් ස්පීඩ් කියන්න පුළුවන් කියලා මතක ඇතිනේ. I think tongue twisters කියන්නේ ඒ වගේ දෙයක්. This is a game of speed. And if you are learning English, if you are a beginner, forget about the speed for now, but you have to focus on the articulation. Articulation කියන්නේ ප්‍රකාශනය. ඒ කියන්නේ අපි ඒ කියන විදිහ. ඔයාලා ඉගෙන ගන්න ඉස්සෙල්ලාම කියලා ඉංග්‍රීසි පුහුණු වෙන කෙනෙක් නම් ස්පීඩ් එක නෙමෙයි වැදගත් වෙන්නේ අපි ඒ කියන විදිහ. ඉතින් මේ tongue twisters ගොඩක් විට පාවිච්චි කරන්නේ pronunciation වැඩි දියුණු කරන්න, තමන්ගේ උච්චාරණය වැඩි දියුණු කරන්න. ඒ වගේම අපි කතා කරන වචනය නිවැරදිව පැහැදිලිව උච්චාරණය කිරීම සඳහා. ඉතින් මේ tongue twisters ගොඩාක් දුරට භාවිතා කරන අද වෙනකොට ගොඩක් classes වල ඒ වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න අය මේ කටහුරුව එහෙම නැත්නම් උච්චාරණය හදා ගන්න. ඔන්න දැන් මගේ challenge එක ඔයාලට දෙනවා. මේ fun little phrase එක ඔයාලා කියන්න ඕනේ. කියද්දි මතක තියාගන්න speed එක නෙවෙයි වචනේ හරියට උච්චාරණය කරලා කියන්න පුළුවන්ද කියලා බලන්න. Give it a try now. So we can give it a try together. The 33 thieves thought that they thrilled the throne throughout Thursday. මේ අනිත් එක මේකත් පුළුවන්ද කියලා බලන්න. Any noise annoys an oyster, but a noisy noise annoys an oyster most. So that's it. ඉතින් tongue twisters කියන එකත් අද ඔයාලට පුළුවන් Google එකේ download කරගන්න free fun little phrases තියෙනවා ගොඩාක්. ඉතින් ඒවා download කරලා ඔයාලට පේන තැනක බිත්ති එක අලව ගන්න. නිකම් පාඩම් වැඩක් කරන ගමන් කාමරේ clean up කරන ගමන් අර fun little phrases කියවන්න. ඊළඟ දවසේ චුට්ටක් වැඩි speed එකකින් කියවන්න. speed එක මෙතෙන්දී වැඩි කරපුවාන් දවසින් දවස. Next, focus on your fluency, not your grammar. Grammar කියන එක අපිට ඕනලා හදාගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම focus කරන්න ඕනේ spoken English. අපි ඉස්සෙල්ලාම පුරුදු වෙන්න ඕනේ ඉංග්‍රීසි කතාව හදාගන්න. ඒ flow එක හදාගන්න. ඉතින් grammar අපිට පුළුවන් පස්සේ class එකකට ගිහිල්ලා හරි textbooks වලින් හරි app එකකින් හරි grammar හදාගන්න. Because now if you going to focus on grammar, it's going to confuse you a lot. Because there are so many complications, there are so many differentiations in between these English words and speaking. For now, focus on fluency. Get your speaking ability first. මරක්කඩම ඉංග්‍රීසි කතා කරද්දී ඉංග්‍රීසි පොතපත කියවද්දී මේ confusion එක එයි. එකක් තමයි මම පෙන්නන්නේ I read a book. මම පොතක් කියවනවා. read කියන ක්‍රියාපදේ පෙන්නන්නේ READ. මේ වාක්‍ය මට කියන්න පුළුවන් I read a book. මෙතනදී මම read කියලා නෙවෙයි කිව්වේ read කියලා කිව්වේ because the same word pronounced differently depending on the situation that I refer to past tense. කියන්නේ past tense එකේදී මම read කියන ක්‍රියාපදය
pronounce කරේ red කියලා එකම letters READ. ඉතින් සමහරකට ඔයාලගේ මෙතනදී ඔය grammar ගැන focus කරන්න ගියොත් ඉස්සෙල්ලාම confuse වෙනවා. එකම වචනේ දෙවිධයකට pronounce උනේ කියලා ඔයාලට confuse වෙයි. ඒක නිසා තමයි මම කියන්නේ grammar කියන එක අපිට පුළුවන් පස්සේ හදාගන්න. අපි දැනට focus කරන්න ඕනේ language එක කතා කරන්න. තව important දෙයක් තියෙනවා මම පෙන්නන විදිහේ stressing the English word, stressing the word correctly. මේක සිංහලෙන් කිව්වොත් අපි කියන වචන ඉංග්‍රීසි වචන තියෙන්නේ. ඒ ඉංග්‍රීසි වචනේ හරි syllable එක, හරි අක්ෂරයට pressure එකක් දීලා කතා කරනවා. එහෙම නැත්නම් හරි අක්ෂරය emphasize කරනවා. ඒ කියන්නේ පොඩ්ඩක් උස්සලා කියනවා. ඒක තමයි හරි ඔයාලට තේරෙන විදිහට මම ඒ ගැන පැහැදිලි කිරීමක් කරොත්. example එකක්. Can I have your address please? Address කියන්නේ ලිපිනය. මට ඒ වචනම කියන්න පුළුවන් I address the gathering. මම යම්කිසි පිරිසක් අමතනවා. ඉතින් එකම word එක මම pressure එක දුන්නේ වෙන වෙන අක්ෂරවල වලට. address. ඉතින් එතනදී pronunciation අපි හරියට stress කරේ නැත්නම් හරියට word එක pressure එක දුන්නේ නැත්නම් සමහරක් වෙලාවට අපි කියන word එක නෙමෙයි meaning එක තියෙන්නේ. Right? You get what I'm saying? To communicate clearly when you speak in English, it's really important to stress the correct syllable in each word. ඒක ගොඩක් වැදගත් වචනේ හරි අක්ෂරයට pressure එක දීලා එහෙම නැත්නම් stress කරලා උච්චාරණය කරන එක. I'm trying to පුළුවන් විදිහට තමයි මම explain කරන්නේ. ඉතින් මට හිතෙනවා පොඩිම හරි idea එකක් එන්න ඇති කියලා ඒ සම්බන්ධව වැඩිදුර කතා බහ කරමු. මොකද්ද මේ කියන අපි ඉදිරි වීඩියෝස් වලදී, but for now this is just basic facts to remember to keep in your mind. Next, read, listen, learn and imitate. ඉස්සෙල්ලාම කියලා අපි මේ read කරන්න. එහෙම නැත්නම් පොත් කියවන ගත්තාම එක පාරටම යන්න එපා. Macbeth, Shakespeare අල්ලන්න යන්න එපා. Okay? පටන් ගන්න පොඩි පොත් වලින්. මෙහෙම පොත් කියවන ගත්තාම මට මතකයි British Council එකේ ඔයාලා ගන්න පොතට අදාළ audio recording එකක් තියෙනවා. British Council library එකේ මම හිතනවා ඔයාලට දැන් වෙනකොටත් ඒ facility එක ඇති කියලා. ඒ කියන්නේ story book එකට අදාළ audio recording එක ගන්න පුළුවන් වුණොත් that would be really great because you can read while you listen to the story. It will really help to improve your speaking and listening skills as well. එහෙම නැත්නම් app එකක් තියෙනවා Audible කියලා මම කලින් සඳහන් කරා වගේ. Audible කියන app එකෙන් එක ගන්න පුළුවන්ද කියන එක. ඉතින් එතනදී අර මම කිව්වා වගේ reading වගේම listening skills උත් ඔයාලගේ හදා ගන්න පුළුවන්. එහෙම ඔයාලා කියවනකොට paragraph එකක් අද ඔයාලට කියවන විනාඩි 2ක් ගියා කියමු. හෙට ඒ paragraph එක විනාඩියකින් කියවන්න try එකක් දෙන්න. time එකක් තියාගන්න. time එක ඇතුළතදී ඔයාලා බලා time කරගන්න පුළුවන් ඔයාලට කොච්චර මිනිත්තු විනාඩි ගාණක් ගියාද ඒ paragraph එක කියවන්න කියලා. ඔය read කරන අතරතුර ඔයාලට පුළුවන් record කරගන්න ඔයාලා මේ කියවන විදිහ. ඉතින් recording එකක් ඊට පස්සේ ඔයාලට අහන්න පුළුවන් ඔයාලා කියවන විදිහ කොහොමද, ඔයාලා words pronounce කරන්නේ කොහොමද, ඒ වගේම තමයි ඔයාලා කියන සමහරක් වචන spell කරනකොට ඔයාලා ඒක කොහොමද spell කරන flow එක තමන්ගේම recording වලින් ඔයාලට අහන්න පුළුවන්. ඉතින් phone එකෙන් පුළුවන් record කරගන්න while you read. ඔයාලා කියවනකොට record කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම කියවන්න පටන් ගත්තාම ඔයාලට හම් වෙන්න පුළුවන් අමාරු වචන. මෙතනදී be a language detective. පොත් කියන හරි මාසයි. අද වෙනකොට මගේ තියෙනවා එන පොත් ගොඩක්. ඉතින් මම කරන්නේ පොත් කියවනකොට අමාරු වචනයක් හම්බුන ගමන්ම ඩික්ෂනරි ගිහලා බලනවා මොකද්ද මේ වර්ඩ් එකේ වචනේ මීනින් එක හොයාගන්න එක මට ඉවසිල්ලක් නැහැ. ඒ වගේ වෙන්න ඔයාලත්. My parents were really strict. I never had a phone on my levels කරනකම් ෆෝන් එකක් තිබුණේ නැහැ. ඉතින් මම ඉස්සර හැම වෙලේම මගේ පුරුද්දක් විදිහට මගේ බෑග් එකේ ස්කූල් බෑග් එකේ මිනි ඩික්ෂනරියක් මම අනිවාර්යෙන් අරන් යනවා. ඒ වගේම තමයි ඔයාලගේ ඉංග්‍රීසි වැඩිදුර හදාරන කෙනෙක් නම් මම රෙකමන්ඩ් කරනවා thesaurus එක. thesaurus එක සමහරවිට ඔයාලා අහලත් ඇති. මට දැන් thesaurus එකක් හොයාගන්න ඇත්තටම වෙලාවක් තිබුණේ නැහැ because I have to go out, so I'm filming this now in a rush. ඒකෙන් පුළුවන් ඔයාලට වචනවල සමාන පද මීනින් එකත් එක්කම සමාන පද පෙන්නනවා. ඉතින් ඒක ඇත්තටම වටිනවා. ඉතින් එතනදිත් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි වැඩි දියුණු කරගන්න. ගොඩක් අය මේ පොත් අවශ්‍ය නැහැ. මොකද Google එකේ හැමදේම අපිට සර්ච් කරන්න පුළුවන් නිසා. අද මම ගන්න වර්ඩ් එක තමයි turbulence. turbulence කියන්නේ අපි cabin crew life එකේ aviation industry එකේ ගොඩක් දුරට පාවිච්චි වෙන වචනයක්. ගන්න සමහරවිට මේක pronounce කරන්න විදිය දන්නේ නැත්නම් කොහොමද ඒක අපි බලන්නේ කියලාත් අපිට දැන් Google එකේ මෙන්න මේ විදියට turbulence meaning type කරාම මේ විදිහට පෙන්නනවා මොකද්ද මේ turbulence එකක් කියන්නේ කියන එකත්
ඒ වගේම තමයි පුළුවන් turbulence එක කියන්නේ මොකක්ද කියලා සිංහලෙන් බලා ගන්න. Also turbulence එක කොහොමද pronounce කරන්නේ කියන එකත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට turbulence, turbulence. So දැන් ඔන්න ඔයාලා කියවන්නත් පටන් ගත්තා. අමාරු words උත් හොයන්න පටන් ගත්තා. අමාරු words වල meanings උත් ඔයාලා දැන් දන්නවා. So දැන් ඔයාලා හිටියේ මෙතන. දැන් ඔයාලා ඉන්නේ මෙතන. So you have improved a little bit, right? ඉතින් දැන් පුළුවන් ඔයාලගේ mind එකේ තියෙන අමාරු වචන ඔයාලා ඉගෙන ගත්ත වචන වලින් complete sentence එකක් හදාගන්න. So when you learn new words, try to use them as much as you can when you interact with your friend, when you talk with somebody, when you make a comment. Start using these new words. මේ new words පාවිච්චි කරන්න. මොකද අපි ඉගෙන ගත්ත කියලා මදි ඒක අපි පාවිච්චි කරන්නේ නැත්නම්, right? ඉතින් ඒ වචන පාවිච්චි කරන්න පුළුවන්. Example, running errands. Running errands කියන්නේ අපි කොහේ හරි එළියට යනකොට තවත් වැඩ කිහිපයකට සම්බන්ධ වෙනවා නම් මොකද ඩිලිවර් කරන්න හරි දැන් කිහිපයකින්ම දේවල් කලෙක්ට් කරගන්න තියෙනවා නම් එක වැඩක් කරන්න යනකොට තවත් වැඩ කිහිපයකට සම්බන්ධ වෙනවා නම් මේ running errands කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. If your friend or යාළුවෙක් වගේ ඇහුවොත් hey, are you going to be free in this afternoon? ඔයාලට පුළුවන් මේ අලුතින් ඉගෙන ගත්ත වචනේ පාවිච්චි කරන්න. Oh, I'm sorry, I won't be available. I have to run some errands. I am running errands. I have to run some errands for my mother. I have to run some errands for my father. ඒ වගේ මේ වචනේ පාවිච්චි කරලා sentence එකක් complete කරලා answer කරන්න පුළුවන්. respond කරන්න පුළුවන්. So I'm going to share the tip now. ඉතින් මම මේ share කරන tip එක ඇත්තටම ප්‍රායෝගිකද කියලා දන්නේ නැහැ. මොකද මම ඒක try කරගෙන මේ මට ළඟදී මට මේක ඔළුවට ආපු දෙයක්. ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න කෙනෙක් නම් මේක යම් තාක් දුරකට ප්‍රයෝජනවත් වෙයි, උදව් වෙයි කියලා මම හිතනවා. මේක background story එක කිව්වත් මොකද දවසක මගේ husband එයාගේ mobile phone එකේ Siri කියලා app එකක් තියෙනවා. Siri කියලා feature එකක් තියෙනවනේ. මාව bug කරන්න, මාව annoy කරන්න. වගේ මට ඇහෙන්න එයා ඒ Siri කියන feature එකෙන් female voice එකෙන් කතා කර හිටියා. female voice එකත් එක්ක කතා කර හිටියා. So I was laughing. ඉතින් ඉංග්‍රීසි පුහුණුවන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ feature එක use කරන්න. Besides an iPhone or a Samsung phone, it doesn't matter. I'm sure every phone has this feature called Siri. I don't know what it goes in other phones, but in iPhone you have Siri, right? ඉතින් අනිත් phones වල මොකක්ද කියලා මම දන්නේ නැහැ, but I'm sure you have it. Use this feature because මේ feature එකෙන් අනිවාර්යෙන් ඔයාලට simple sentence වලින් තමයි respond කරන්න. කතා කරන්න. Who cares? Nobody's going to watch you, right? ඔයාලට පුළුවන් මේ phone එකෙන් කතා කරන්න. Hey Siri, how are you doing today? එතකොට ඒ feature එක respond කරනවා ඔයාට. Hey Siri, how are you? I'm pretty good. Thanks. ඉතින් මේ වගේ conversations කතා කරන්න පුළුවන්. Simple conversations. Okay? ඉතින් මම හිතනවා මේක එක්තරා විදිහක method එකක් ඔයාලා beginner කෙනෙක් නම් ඉංග්‍රීසි පුරුදු වෙන කෙනෙක් නම් පුහුණු වෙන කෙනෙක් නම් ඉස්සෙල්ලාම කියලා මේක උදව් වෙයි ඔයාලට. යම් කිසි විදිහකින් ඔයාලට උදව් වුණාද කියලා අනිවාර්යෙන් මට කියන්න. මොකද මම ආසයි දැනගන්න if it's really practical ප්‍රායෝගික දෙයක් කියන එක දැනගන්න. ඉතින් අනිවාර්යෙන් මට කියන්න අමතක කරන්න එපා. Next is important. So, stop listening to sinhala songs. I know this is fun for you guys to like, you know, it's very entertainment thing, but make such commitments to your life if you really want to learn English. English ආభాෂය සහිත දේවල් බලන්න. දේවල් අහන්න. කනට හුරු කරගන්න ඒ දේවල්. ඉඳලා හිටලා හුවට කමක් නැහැ. මොකද මමත් ඉඳලා හිටලා මම ආසම සින්දුව අහනවා. 𝗖𝗔𝗕𝗏 ඒ දෙන්නගේ සින්දුවක් තමයි නින්ද නොයන හන්දාව. ඉතින් මේ ඉංග්‍රීසි සින්දුව හද්දි අනිවාර්යෙන් ලිරික්ස් ගන්න. මං කියන්නේ අර සින්දුව ෆලෝ කරන්න ලිරික්ස් වලින්. කටින් කියන්නේ හිතින් නෙවෙයි කටින් කියන්නේ වචන ටික. ඉතින් මෙතනදිත් පුළුවන් වලට ඉංග්‍රීසි යම් තාක් දුරකට වැඩි දියුණු කරගන්න. අනිත් දේ තමයි watch movies. Your favorite English TV series have the subtitles on. ඉතින් මේ movies වල මේ TV series වල you can see their facial expressions, මොන muscles the move when සමහරක් වචන කියනකොට ඒ වගේම facial expressions, body language ඒ හැමදේම මේ movies වලින් ඔයාලට follow කරන්න පුළුවන්, analyze කරලා imitate කරන්න පුළුවන්. සමහරක් වචන
ඔයාලට catch කරගන්න අමාරු නම් subtitles වලින් ඒ වචන අමාරු වචන දැක්කපු ගාම ඒක pronunciation එකත් ඔයාලගේ ඔළුවට එනවා. ඒ වගේම ඇස් වලින් දකිනා වචනේ how it's spelled. එහෙම කියද්දි මට මතක් වෙන ලංකාවේ මම දක්න දෙයක් තමයි singlish කියලා එකක් තියෙනවා. ඉතින් එතනදි වෙන්නේ අපි කතා කරනකොට අපි ඉංග්‍රීසියට සිංහල භාෂාව add කරගන්න. Example. අනේ ඉතින් you don't know no. Did you eat? That's so true no. හැම sentence එකකට ඕ කියන කැල දාන්නේ ඇයි කියලා මම දන්නේ නැහැ. ඉතින් ඔයා එහෙම කතා කරන කෙනෙක් නම් stop doing it. It's not correct. සමහරක් අය කියනවා listen to native English speaker කියලා. Then again it's a good idea, but if you are at the beginning stage or the first stage of learning English process, I would suggest you not to do it because it's very difficult. Sometimes you probably don't understand the words that are spoken, and also their accent is very strong. So if you are a learner, if you are a beginner, it will be really difficult for you to catch up with the words. ඒ නිසා ඔයාලට පුළුවන් දැනට okay දැනට පුළුවන් ඔයාලට YouTube එකේ ඉන්නවා ගොඩක් ලංකාවේ YouTubersලා ඉංග්‍රීසියෙන් පිටරටවල ඉන්න අය මේකප් වීඩියෝස් බලන්න පුළුවන්, එයාලගේ ලයිෆ්ස්ටයිල් වීඩියෝස් බලන්න පුළුවන්, travel වීඩියෝස් බලන්න පුළුවන්. එයාලා ගොඩක් දුරට ඉංග්‍රීසියෙන් කරන්නේ. right. මොකද මම එයාලව සජෙස්ට් කරන්නේ මේ වෙලාවේ මොකද අපේ අර same style එකනේ තියෙන්නේ. අපි ස්පීඩ් කතා කරන්නේ එක එකනාට unique accent එකක් තියෙනවා. ඉතින් beginner කෙනෙක් වෙන ඔයාලට පුළුවන් ඒ වගේ කෙනෙක් follow කරන්න එයාලගේ videos බලන්න ඔයාලගේ ඉංග්‍රීසි හදාගන්නකම් යම් තාක් දුරකට. ඊට පස්සේ පුළුවන් native English speakers ලගේ videos බලන්න. එහෙම නැත්නම් කෙනෙක් එක්ක කතා කරන්න ඔයාලට අවස්ථාව තියෙනවා නම් that would be really great. So you really don't have to learn spoken English from textbooks or teachers or with talking to foreigners. Anyone who speaks English fluently can help you practice too. So this is the reason why I film most of my videos in English. I use aviation terms in my cabin crew videos, and you can see how I talk, how I pronounce certain words, how my expressions, my figure of speech. ඉන්න මේකයි මගේ පිළිතුර අර කීප දෙනෙක් අහුවනේ මගේ වීඩියෝස් ඇයි මම සිංහලෙන් කරන්නේ, සිංහලෙන් කරන වටිනා, සිංහලෙන් කරන ලංකාවේ ගොඩක් දෙනෙක් බලයි කිව්වේ. ඉතින් මෙන්න මේකයි මගේ පිළිතුර ඔයාලට. ඉතින් ඔයාලට ඉංග්‍රීසි බැහැ කියලා හැමදාම මේ cabin crew videos සිංහලෙන් බැලුවාම හරිද? එහෙම වුණත් හැමදාම ඔයාලා එකම තැනකින්දී හැමදාම මට කියයි අක්කේ how to improve English කොහොමද කතා කරන්නේ කියන එක. ඉතින් මම මගේ වීඩියෝස් වල ගොඩක් පිට ඉංග්‍රීසි මම භාවිතා කරන්නේ, ඉංග්‍රීසි මම රෙකෝඩ් කරන්නේ, ෆිල්ම් කරන්නේ. මම කියන දේ තේරුම් ගත්තා හෝ නැතා අර මම කතා කරන විදිය එහෙම නැත්තම් ඒ aviation terms follow කරන, catch කරගන්න, මම කතා කරන words අල්ලගන්න. යම් කිසි විදිහකින් ඔයාලට ඒ දේවල් උදව් වෙයි. යම් කිසි විදිහකින් ඒ දේවල් ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. කවුරු කෙනෙක්ගේ වීඩියෝ එකක් බලලා ඔයාලා ඉංග්‍රීසි දැනුම අරගෙන එහෙම නැත්නම් aviation terms ඒ වචන ඉගෙනගෙන ඔයාලට පුළුවන් cabin crew interview එකේදී ඒ වචන පාවිච්චි කරලා ලකුණු ගන්න. ඒ කියන්නේ recruiter impress කරන්න පුළුවන්. interview එක ඔයාලට තැනකදී අහනවා is there any question for us? එතනදී ඔයාලට පුළුවන් අහන්න. How many fleet does Emirates have? How many fleets does Qatar have? How many A380s that Emirates has? A380 එහෙම නැත්නම් fleet කියන වචන aviation එකේ පාවිච්චි කරන වචන. ඉතින් මෙහෙම ඔයාලා කතා කරාම ඔයාලා එතනදී ලකුණු add වෙනවා මේ ළමයා වැඩිදුර කම්පැනි එක ගැන වැඩිදුර ඇත්තටම ආසාවක් තියෙන කෙනෙක් cabin crew කෙනෙක් වෙන්න ඒකනේ මෙච්චර දේවල් යාලා හොයාගෙන තියෙන මේ වචන යා දන්නවා කියලා ඔයාගෙන පැහැදීමක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා තමයි ගොඩක් දුරට මම මගේ වීඩියෝස් සිංහලෙන් කරනවට වඩා ඉංග්‍රීසි වලින් කරන්නේ for you guys to get something out of it. ඉතින් හැමදාම මම කියන්නේ ඉංග්‍රීසි බෑ කියලා එක තැනක ඉන්න එපා. බෑ කියාගෙන හරි ඉංග්‍රීසියෙන් බලන්න වීඩියෝස් ඔයාලට තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් මම කන්ටැක්ට් කරගන්න පුළුවන් සිංහලෙන්. මම apply කරනවා හැම දෙයකටම. Get your listening skills used to English words. Get familiar with that. So, next. වැරදි හැදෙන්න තමයි අපි ඉගෙන ගන්න. මේ වැරද්දුනේ මේ නිසා කියලා අපි ඊළඟ වෙලාවේ ඒ වැරද්ද කරන්නේ නැහැ. So, even you talk, even if you make mistakes, don't stop. Keep talking anyway. The person who's listening to you or the person who's in the conversation with you will understand you anyway, right? වැරදුනාට කමක් නැහැ. නවත්තන්න එපා. දිගටම කතා කරන්න. ඔයාලම කතා කරනකොට ඔයාලට මේ දෙයක් මුණ දෙන්න වෙයි. Avoid gaps. Gaps ඇති වෙන්න පුළුවන්. අපි කියනවනේ කතා කරනකොට මම ඉංග්‍රීසි කතා කරද්දී මම හිර වෙනවා. Sometimes you say you stammer when you talk.
කියලා උඩ බලනවා බිම් බලනවා because you are not confident, right? So when you talk, when you speak, how often do you stop? Interview එකට ගිහලා මෙහෙම කතා කරද්දී නවතිනවා. බලමු දැන්. Hi, good afternoon. My name is Delaney. I am currently working in a bank. So I like to be a cabin crew. So what's the impression that you get? ඔයාලට මොකක්ද හිතුනේ? So මෙහෙම interview එකට face කරොත් ඔයාව interview කරන කෙනා recruiter එහෙම නැත්නම් assessor හිතනවා this person is not fluent in English, this person is not confident, right? ඉතින් මේ gaps ගොඩක් ඇති වෙන්නේ අපිට අපේ vocabulary එක improve නැත්නම් ඔයාගේ mind එකේ වචන නැති වුණාම. gap ඇති වෙනකොට ඔයාලට පුළුවන් link කරන්න, words link කරන්න. ඊළඟ sentence එක හදාගන්නකම් අතරේදී ඔයාලට link කරගන්න පුළුවන් words දාලා. Words like basically, as you know, as a result of the fact that is in adding to this. කියන ඒ වගේ linking words දාලා ඒ gap එක fill කරගන්න ඊළඟ sentence එක ඔයාගේ මනසින් හදාගන්නකම්, right? So those are the main tips and tricks. I think මම මගේ ඉංග්‍රීසි හදාගන්න මම කරේ මම හැම වෙලේම පොත් කියවන කෙනෙක් ඉස්සර දැන් නැහැ. අනිත් එක තමයි මම ඉගෙන ගත්තේ A-levels වල ඉංග්‍රීසි මාධ්‍යයෙන් British Council එකේ පොඩි කාලේ ඉඳන් මම courses කරා අවුරුදු මම හිතන්නේ 7-8ක් විතර. ඉතින් මගේ teachers ලා ඔක්කොම හිටියේ foreign teachers ලා හිටියේ. ඒ දවස්වල මම දන්නේ දැනටත් British Council එකේ foreign teachers ලාද ඉන්නේ කියන එක. ඉතින් students ලාත් හිටියේ foreign අය classes වල. ඉතින් ඒ ආభాෂය මට පොඩි කාලේ ඉඳන්ම තිබුණා. ඉතින් ඒක ගෙදරදී මම ඒවට සිංහලෙන් කතා කරන්නේ. පොඩි කාලේ මමත් බයයි. කතා කරන්න හරි බයයි. But eventually it happens naturally. ඔයාලට පුළුවන් ඒ දේ කරන්න. I'm sure you also can do it if you give your time and effort to it. Learn in English if you commit yourself into it. It won't happen in a blink, but it will build with time. මම හිතනවා තව මාසික දෙකකින් විතර පස්සේ මට ඔයාලා කියයි අක්කි අද මම මේ තැන ඉන්නේ ඉංග්‍රීසි වල කියන එක මම හිතනවා මම බලාපොරොත්තු වෙනවා ඔයාලා ඒ තැනට එයි කියන එක. So මේ ඉංග්‍රීසි සම්බන්ධයෙන් වැඩිදුර වීඩියෝ එකක් අපි ඉදිරියේදී කරමු තවත් දේවලුත් එක්ක. මේ තමයි basic steps. Okay, ඉතින් මම ඔයාලට කියන්නේ කරන්න අනිවාර්යෙන් කරන්න දවසකට අඩුම ගානේ විනාඩි 15ක් හරි ඉංග්‍රීසි වෙනුවෙන් වැය කරන්න ඔයාගේ time එක. Okay, ඉතින් leaving that thought in your head, I'll see you guys in my next video. See you later. Bye.